විශාල කර්මාන්තශාලාවල චිලි සෝස් හදන හැටි බලන්න තමයි මේ සූදානම් වෙන්නේ. මුලින්ම වගාබිම් වලින් පළදාවන එලීමට මේ සඳහාම විශේෂිත වූ යන්ත්‍ර භාවිතා කරනවා. දැන් මේවල අපිරිසුදු ද්‍රව්‍ය ඉවත් කරලා හොඳම තත්ත්වයේ පිරිස් පමණක් කර්මාන්තශාලාවලට යොමු කරනවා. ඊට පස්සේ මේවා හොඳින් හොදලා මේ යන්ත්‍ර භාවිතයෙන් ඊටාම පිරිසිදු අඹරලා තමයි මේ සෝස් නිෂ්පාදනය වෙන්නේ. අන්තිමට මේ වගේ ලස්සන බෝතල් වලට ඇසුරුම් කරලා මේවා වෙළඳ පොළට නිකුත් කරනවා. ඉතින් වීඩියෝ එක ගැන ඔයාලට හිතෙන දේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.